බාණ්ඩ 300ක ආනයන නැත්නම් බාණ්ඩ 300ක් සඳහා ආනයන සීමා පනවලා තිනවා. ඉතින් මේක කොහොමද අපේ කර්මාන්තයට බලපාන්නේ කියන්නේ මේ ෆීල්ඩ් එකට බලපාන්නේ. දැන් PC එකක් බිල් කරන එකද හොඳ? ඉස්සරහට PC එකක් බිල් කරන එකද හොඳ? මෙන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න දැන් කෙනෙක්ට තියෙනවා. ඉතින් බාණ්ඩ 300ක් ආනයන සීමා කරා. ඉතින් මෙතනදී මොනිටර්ස් ගැන සඳහන් වුණා. මොනිටර් එක කියන්නේ පිටසක් වලින් එන දෙයක්. ඉතින් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. කොටින්ම කිව්වොත් එහෙම පිළිමියට ඇඳුම් පවා ආනයනය සීමා කරලා තියෙනවා. හැමෝටම වෙල්කම් කියලා පිළිගන්න ඕනේ SLPCLK YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න ආවේ තවත් low budget option එකක් ගැන. ඔයාලා මේ දවස්වල බලාපොරොත්තු වෙන දේවල් තමයි low budget options කියලා PC build එකක් කරනකොට. ඉතින් වර්තමානයේ අපිට අහන්න ලැබෙන news ගැන කතා කරොත් එහෙම බාණ්ඩ 300ක ආනයන නැත්නම් බාණ්ඩ 300ක් සඳහා ආනයන සීමා පනවලා තිනවා. ඉතින් මේක කොහොමද අපේ කර්මාන්තයට බලපාන්නේ කියන්නේ මේ ෆීල්ඩ් එකට බලපාන්නේ. ඒ වගේම දැන් PC එකක් බිල් කරන එකද හොඳ? ඉස්සරහට PC එකක් බිල් කරන එකද හොඳ? මෙන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න දැන් කෙනෙක්ට තියෙනවා. ඉතින් මේ යන්නේ 2022 අගෝස්තු මාසයේ. ඒතකොට ඔයාලා දන්නවා කලින් මාසේ සාමාන්‍යයෙන් මේ අත්‍යවශ්‍ය භාණ්ඩ වල පවා උද්දමනයේ 66 පන්නලා තිබුණා. ඉතින් මීට අමතරව අනිකුත් භාණ්ඩ වලත් උද්දමනයේ කතා නොවන දේවල් වල උද්දමනයේ ගොඩක් වැඩිලා දෙනවා. දැන් ගොඩක් අය කතා කරන්නේ අත්‍යවශ්‍ය භාණ්ඩ උද්දමනයේ විතරනේ. ඉතින් ඉලෙක්ට්‍රොනික භාණ්ඩ අනිකුත් දේවල් මිනිස්සුන්ට වර්තමානයේ මේ වගේ සමාජයක ඉන්නකොට මේ වගේ ලෝකයක ඉන්නකොට දැන් අත්‍යවශ්‍ය වෙලා ඉවරයි. ඉතින් ආණ්ඩුව තීරණය කරලා තියෙනවා එයාලට අත්‍යවශ්‍ය නොවන නමුත් මිනිස්සුන්ට අත්‍යවශ්‍ය වෙන ගොඩක් දේවල් ආනයනය සීමා කරන්න. කොටින්ම කිව්වොත් එහෙම පිළිමියට ඇඳුම් පවා ආනයනය සීමා කරලා තියෙනවා. අවුලක් නැහැ. මේ රයිට් ඒකට තෝ හරි කමක් නැහැ ඉඳලා කොහොම හරි මූලික අවශ්‍යතා ටික හරි සපුර ගන්න තමයි ඉස්සරහට වෙන්නේ. ඉතින් කොහොමද මේ PC එක බිල්ඩ් කරනකොට මේ දේ දැන් අපිට බලපාන්නේ. ඉතින් මම බිල්ඩ් එක යන්න කලින් ඒ දගෙන පැහැදිලි කරලා ඉන්න. ඉතින් බාණ්ඩ 300ක් ආනයන සීමා කරා. ඉතින් මෙතනදී මොනිටර්ස් ගැන සඳහන් වුණා. ඉතින් ඇයි දන්නේ මොනිටර් එක ගැන මේ පාලකයන්ට තේරුමක් නැත්තේ. සමහරවිට එයාලා හිතනවා ඇති PC එක ගෙදර ගෙනල්ලා TV එකට ගහලා එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙයි. මොනිටර් එක කියන්නේ පිටසක් වලින් එන දෙයක්. ඉතින් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය වගේ මරි මොංගල් තීරණ ගන්න පාලකයෝ නිසා තමයි අද මේ රට මේ තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. ඉතින් ඒ කතාව පැත්තකින් තියමු. මොකද බොහෝම නීරස පිළිකුල් මාතෘකාවක්. අපි මේ වගේ ලස්සන දේ කතා කරන්න අවශ්‍ය නැහැ. ඉතින් ටික කාලයක් යනකොට දැන් මොනිටර්ස් වලට විතරයි නම් මේ තහනම පැනලා තියෙන්නේ. ඉතින් ටික කාලයක් යනකොට අපිට 100% ෂුවර් කරලා කියන්න බෑ අනිකුත් දේවල් වලටත් මේ ප්‍රශ්න බලපායිද කියලා. ඉතින් නඩුත් හාමුදුරන්ගේ බඩුත් හාමුදුරන්ගෙන අපේ රටේ සාමාන්‍යයෙන් වැඩි වෙච්ච දෙයක් අඩු වෙන්නේ නැහැ. මොකද රුපියල් 500කින් වැඩි වුණොත් රුපියල් 5කින් තමයි අඩු වෙන්නේ. ඒ තමයි අපේ රටේ සාමාන්‍ය තත්ත්වය. ඉතින් ඔයාලම කල්පනා කරලා බලන්න මෙච්චර කාලයක් තුළ වැඩි වෙච්ච දෙයක් අඩු වුණාද කියලා නැහැනේ. ඉතින් අපේ රටේ තත්ත්වය. ඒක තමයි මම කලින් කිව්වේ නඩුත් හාමුදුරන්ගේ බඩුත් හාමුදුරන්ගේ. ඉතින් තව ටික කාලයක් ඇද්දි කතිකාවතක් ඇති වෙන්න පුළුවන්. මොනිටර්ස් විතරක් නෙමෙයි අපිට හැමදේම ඉම්පෝට් කරන්න බෑ. graphic cards, RAM processors මේ හැමදේම ගාන වැඩි වෙන්න පුළුවන්. ඒක මතයක් පමණයි. නමුත් ඒක වෙන්න පුළුවන් සම්භාවිතාව වැඩි. ඉතින් ඒ නිසා දැම්ම PC එකක් බිල්ඩ් කරන එක වැදගත් වෙනවා. මොකද use point එකක් brand new point එකක් පවා පිට රටින් ගෙන්නන්න බැරි වෙනකොට අනිවාර්යයෙන්ම OM මිලන් ඩබල් රිවල් වෙන්න පුළුවන්. මොකද අපි දන්නවා දැන් use උනත් අඟල් 19 මොන්ටරයක් වුණා රුපියල් 20000කට ආසන්න වෙලා තියෙනවා. ඉතින් brand new මොන්ටරයක් අඟල් 24 රුපියල් 60000 70000ට ලං වෙලා තියෙනවා. 70000 ඉක්මවලා තියෙනවා. ඉතින් ඔයාලටම තේරෙනවා ඇති ඒකේ මොකද්ද තියෙන හරය කියලා. සාමාන්‍යයෙන් කම්පියුටර් එක මොනිටර් එක ඉම්පෝට් කරන එක තහනම් කරනවා කියන එකේ හරය මොකක්ද කියලා මට නම් හිතා ගන්න බැහැ. උගත් මිනිස්සුන්ගේ තීරණ නිසා අපිට වඩා මුකුත් කියන්නත් බෑ. ඉතින් දැන් අද කතා කරන මාතෘකාවට આવොත් එimhe 4th gen PC එකක් 65කට හදන විදිය. ඉතින් මේක පාඩුද? නෑ, කොහෙත්ම නෑ. මොකද 4th gen PC එකක් යූස් කරනවා කියලා කියන්නේ ඔයාට i3 4th gen, i5 4th gen, i7 4th gen කියන මේ processors තුනම මේ PC එකට කවදා හරි ඔයාට ඔයාගේ බජට් එක අනුව ඔයාට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් කවදා හරි. ඒ වගේම RAM 8GB, 16GB
32GB එකක් RAM upgrade කරන්න පුළුවන්. ඉතින් DDR3 1600 use කරන්නේ. ඉතින් ඔයාලට graphic card එකක් සාමාන්‍යයෙන් i7 4th gen වගේ processor එකක් තියෙනවා නම් graphic card එකක් සාමාන්‍යයෙන් 1660 වුණත් යන්න පුළුවන් 6GB එකක්. ඒ bottleneck එක එතනදී තිබ්බට නමුත් ලොකු බලපෑමක් නැහැ. එහෙම බලනකොට. ඉතින් මේ වගේ අප්ග්‍රේඩ් කරලා පාවිච්චි කරන්න පුළුවන් PC එකක් තමයි මම ඔයාලට අද මේ price එකට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් තව ටික කාලෙකදී අපිට කියන්න බෑ PC වල මිල ගණන් අඩු වෙයි කියලා මේ යන තත්ත්වෙත් එක්ක අර මං කියව වචන දෙක මතක තියාගන්න. නඩුත් හාමුදුරන්ගේ බඩුත් හාමුදුරන්ගේ ඒ නිසා කොයි මොහොතක කොයි වෙලේ මොන වගේ මිල ගණන් තව වැඩි වෙයිද දන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒ දෙක කියන්න බෑ. ඉතින් 4th gen එකක්. ඉතින් මෙතනදී මම graphic card එකකුත් use කරලා තමයි කියන්නේ Nvidia GTX graphic card එකකුත් use කරලා තමයි මේ PC එක මෙතනදී build කරන්නේ. එතකොට මම අර කලින් කිව්ව දේ හැම වෙලේම මතක තියාගන්න upgrade කරන්න පුළුවන් විදිහට PC එක හදාගන්න. graphic card එක එක්ක ඔයා graphic card එකක් නැතුව ඔයා PC එක හැදුවත් ඔයාගේ PC එක upgrade කරන්න පුළුවන් මට්ටමක PC එකක් විදිහට හදාගන්න. ඉතින් අන්න ඒක වැදගත්. මොකද කවදා හරි මේ ලංකාවේ මේ දේවල් අපි හිතමුකෝ සියවස් ගානකින් හරි ගියත් අපිට එතකොට කමන්නේ මේ කවදා හරි ගියත් අපිට එතකොට ටක් ගාලා අපි ඊළඟ අප්ග්‍රේඩ් එක කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ නිසා මේ දේවල් දැම්ම කරගන්න. ඉතින් මෙතනදී තවත් කතා කරන්න තියෙන දේවල් තමයි සමහර අය ගේමින් වලට තමයි PC එකක් හොයන්නේ. ඒ වගේම සමහර අය එඩිටින් වලට තමයි PC එකක් හොයන්නේ. සමහර අය මේ දෙකටම තමයි PC එකක් හොයන්නේ. ඉතින් ඕනම කෙනෙක්ට 4th gen එකක් ඉතාමත් ප්‍රමාණවත් අවශ්‍ය වෙන්නේ තමන්ගේ graphic card එක සහ RAM එක ටිකක් හොඳ performance එකක් ලැබෙන විදිහට ටිකක් අප්ග්‍රේඩ් එකක් විතරයි. ඉතින් ඒ නිසා මේ gen එක ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් ඉස්සර නම් රුපියල් 50000කට විතර වගේ රේන්ජ් එකක් 45000 අතර විදිහට මේ 4th gen හැදුවා. නමුත් දැන් ඒක කරන්න බෑ. used market එකේ මිල ගන්නොත් වැඩි වෙනවා. ඉතින් ඊට පස්සේ හැමදාම ගොඩක් අය මගෙන් අහන දෙයක් තමයි ඇයි වා මොන්ටර් කීබෝඩ් මේකට use කරන්නේ නැත්තේ කියලා. සමහර අය මොන්ටර් කීබෝඩ් තියාගෙන PC එක විතරයි හදන්න ඉල්ලන්නේ. සමහර අයට ඒක නැහැ. ඒක ඇත්ත. අනිත් එක තමයි මේ වගේ PC එකක් හදනකොට අඟල් 19න් එහා මොන්ටර්ස් buy කරන්න එපා. අඟල් 19 20න් එහා මොන්ටර්ස් buy කරන්න එපා. ඒක 1080p support කරන මොන්ටර්ස් use කරන්න එපා. මොකද ඔයාලට එකක් low budget graphic card එකක් use කරනවා. පොඩි graphic card එකක් use කරනවා 1GB වගේ GTX 2GB වගේ 1GB වගේ graphic card එකක් use කරනවා නම් ලොකු resolutions වල මොන්ටර්ස් වලට යන්න එපා. සාමාන්‍යයෙන් 1050 Ti 4GB GTX 962GB or 964GB GTX 1650 වගේ ලොකු කාඩ් එකක් කරනවා නම් සාමාන්‍යයෙන් අවුලක් නැහැ. 1080p graphic card එකක් 1080p support කරන මොනිටර් එකක් එක්ක යන එක. ඉතින් ඔය වගේ කරුණු ගොඩක් තියෙනවා ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් අපි ගිහිල්ලා බලමු මොන වගේ පාර්ට්ස්ද මේකට අමු තෝරන්නේ. ඉතින් ඔයාලට කරන්න පුළුවන් වෙනස්කම් මොනවද? ඒවත් මම කියලා දෙන්නම් වීඩියෝ එක ඇතුළතදී. ඉතින් වීඩියෝ එක හොඳට බලන්න. ඒ බලලා තියෙන ප්‍රශ්න අහන්න. සමහර අය බලන්න නැතුව ප්‍රශ්න අහනවා. ඉතින් ඊට වඩා හොඳයි හැමදේම බලලා ඔයාගේ ප්‍රශ්න නිරවුල් කරගෙන ඊට පස්සේ තියෙන ප්‍රශ්න කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ඒ නිසා ඒක ඔයාලටම හොඳයි. ඉතින් VPN එකක් දාන්න පුළුවන් කට්ටිය වීඩියෝ බලන්න. ඉතින් අපි එහෙනම් යට ඇඳුම් ඇඳගෙනම වීඩියෝ එක බලමු. ඉතින් වෙනද වගේ මොන්න MSK වෙබ් එකේ තමයි අපි ඉන්නේ. මේක ඉතින් SLBC එකේ channel එක බලන අයට නුපුරුදු දැනන් නෙමෙයි. ඉතින් අපි all used items වලට මෙතනදී යනවා. දැන් අපි බජට් එකනේ අද හදන්නේ. ඉතින් තව දෙයක් මම කතා කරන්න ඕනේ. දැන් මේ දවස්වල මේ VG වගේක් එනවා කියලා කිව්වා, import කරනවා කියලා කිව්වා. RX 570 580 ඒ වගේ ටිකක් හොඳ කාඩ්. දැන් ඒකත් මොනවා වෙයිද දන්නේ මේ ප්‍රශ්නේ හින්දා. ඒකයි මම මේ සතියේ ගියේ නැත්තේ. මොකද අන්තිම සතිය තමයි ඒක හම්බෙන්නේ. එහෙම වුණොත් ලබන සතියේදී ඔයාලට සුපිරි වීඩියෝස් ටිකක් වඩා හොඳ බිල් ටිකක් හදලා දෙන්නම්. ටක් ගාලා PC ටිකක් ගන්න. ඉතින් මෙතනදී processors තෝරනකොට අපි 4th gen එකේ processors මෙතන තියෙනවා තුනක්. right? ඉතින් i5 4th gen, i3 4th gen සහ i5 4th gen එකේම තව version එකක්. ඉතින් i7 4th gen තිබුණා ඒක ඉවර වෙලා. i7 4th gen එක සාමාන්‍යයෙන් 28ක් වගේ තමයි 26ක් වගේ තමයි යන්නේ. හැබැයි පාඩු නැහැ. මොකද i3 10 gen එකක් දැන් 44ක් විතර එනවා සාමාන්‍යයෙන් processor එක. මේ ඉතින් ඒ නිසා ඊට වඩා i7 4th gen එකයි i3 10 gen එක අතර i3 10 gen එක performance උනාට ලොකුම වෙනසක් නැහැ. ඉතින් ඒ නිසා එච්චර PC එකක් බිල් කරන්න බැරි කෙනෙක්ට ඒක හොඳ ඔප්ෂන් එකක්. ඉතින් මෙතනදී මේ බජට් එකත් එක්ක බලලා i3 4th gen තමයි මම යූස් කරන්නේ. මේ සාමාන්‍යයෙන් i3 4th gen උනත් වර්තමානයේ ලොකු තරගයක් දෙන්න පුළුවන් මේ processor එකක්. හරිද?
සාමාන්‍යයෙන් latest game පවා i3 4th gen එක ගහන්න පුළුවන් කිසිම ප්‍රශ්න නැතුව හැම වෙලෙම graphic card එකයි RAM එකයි හොඳට තියෙනවනේ. ඉතින් බජට් එකත් එක්ක කල්පනා කරලා මම මේක යූස් කරනවා. ඉතින් මේක ඉස්සරහට i5 i7 එකට අප්ග්‍රේඩ් කරගන්න ඔයාලට පුළුවන්. ඉතින් අපි motherboard එකක් තෝරනකොට මෙතනදී මේ ඉස්සරහට වෙන අප්ග්‍රේඩ් කරන හිතලා මම 61 chipset එක දාන්නේ නැහැ. ඒ වෙනුවට සාමාන්‍යයෙන් මම 4th gen වලට හරියන 81 chipset එක තමයි දාන්නේ. ඉතින් gigabyte එකක් අපි මෙතනදී use කරනවා. gigabyte motherboard එකක්. ඉතින් මේකෙදි ටිකක් i7 gen i7 4th gen එකක් වුණත් use කරන්න කිසිම අවුලක් නැහැ. මේ motherboard එක හොඳට බර අදින්න පුළුවන් motherboard එකක්. මොකද බේසික්ම 61 chipset එක නෙමෙයි අපි 81 තමයි දාලා තියෙන්නේ. ඉතින් එතන 85 ගන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් අපි මෙතන ස්ටොක් නැහැ. RAM 4ක් එක අපිට ගන්න පුළුවන්. මෙතන RAM 2ක් විතරයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් හොඳටම ප්‍රමාණවත් 8GB එකක් use කරන එක. ඉතින් ඊළඟට RAM තෝරනකොට brand new වලටමයි ඇදෙන්නේ. right? මේ පැත්තට යන්න බයයි. ඒත් තියෙන බය හිතන දේවල්. right? brand new ගන්න බෑ. ඉස්සර නම් දෙමුණා සාමාන්‍යයෙන් DDR3 brand new දෙන්නේ නැහැ. ඉතින් DDR3 8GB desktop RAM එකක් තමයි අපි use කරන්නේ. එක RAM එකක්. මත බජට් නේ යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක අඩු වැඩි කරගන්න. මේකට 4GB දෙයක් ගහන්න යන්න එපා. මොකද එහෙම නම් පාඩුයි ආයි 8GB මේ 16GB කරගන්න බෑනේ. ඒතර ආයි 8ක් ගැහුවොත් 12ක් වෙන්නේ. එහෙම කැඩිච්ච ගණන් වල RAM ගහන්න එපා. හරි හැමංගේ දෙයට එකම වර්ගයේ RAM දෙකක් ගහගෙන use කරන්න. එකම bus speed එකේ brand එක වෙනස් වුණාට කමක් නැහැ. එකම bus speed එකේ එකම capacity එකේ RAM දෙකක් use කරන්න හැම වෙලේම. ඉතින් මෙතනදී DDR3 8GB RAM එකක් 1600 MHz අපි use කරනවා. ඉතින් graphic card එක ගත්තොත් එහෙම ආයි brand new කියන්නේ. right. නරක තැන් වල තමයි යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ටිකක් කාන්තාරයක් වගේ වෙලා තියෙන්නේ. ඉස්සර මෙතන කොච්චර කැටගරිස් තියෙනවද? ගිය අවුරුද්ද කලින් අවුරුද්ද වගේ නේද? සාමාන්‍ය පිළිලානේ තියෙන්නේ. දැන් එහෙම නැහැ. ඉතින් Excel brand එකේ GTX 650 1GB card විතරයි දැන් තියෙන්නේ. ඉතින් GTX 650 ගැන හොඳට අහලා දන්නවා. ඉතින් මගේ වීඩියෝස් බලලා තියෙනවා. සාමාන්‍යයෙන් low range එකේ games හොඳට ගහ ගන්න පුළුවන් graphic card එකක්. සාමාන්‍යයෙන් ඔය පොඩි PUBG Free Fire එතකොට පොඩි games ටිකක් Call of Duty Modern Warfare 1 Black Ops මේ ඒ වගේ පොඩි game ටිකක් මේ ස්ට්‍රීම් කරගන්නත් පුළුවන් shape එකේ. right දැන් ඔය GTA V RP එකේ අපි හසලක මල්ලි එහෙම ඔයාලට පේනවාදී GTA V එක ස්ට්‍රීම් කරනවා මේ RP එක ටිකක් frames අඩු යනවා. ඉතින් RAM 16GB කරගත්තොත් frames 30කට වගේ වුණත් ස්ට්‍රීම් කරගන්න පුළුවන් යන්තම් resolution අඩු කරලා. ඉතින් හොඳ කාඩ් එකක්. සාමාන්‍යයෙන් හරිද GTX 650 කියන්නේ. මේකේ තියෙන අවුල තමයි මේ අර සාමාන්‍යයෙන් මෙයා මේ Kepler මේ ආකිටෙක්චර් නේ. Keplerලට මේ graphic driver එකේ එන්නේ අලුත් driver එක දාන්න දෙන්නේ නැහැ. එහෙම සීන් එකක් තමයි තියෙන්නේ. කොහොමවත් අලුත් games ගහන්න මේක compatible නැහැනේ. ඉතින් ඒ නිසා මේක add කරමු අපේ build එකට ওই විදියට. ඉතින් power supply එකක් ගන්නකොට ටිකක් හොඳ high brand new නා මොකලද්ද මන්ද මේ power supply එකක් ගන්නකොටත් මේ සාමාන්‍යයෙන් මෙතනදී අපිට හොඳ එකක් තෝරමු. මේ normal එකට වඩා ටිකක් 80+ rating එකක්ම තියෙන power supply එකක් තෝරමු. මෙතනදී used 500 watt 500 මේකට සාමාන්‍යයෙන් ඇති. used 500 watt 80 rating තියෙන 80 power rating තියෙන එකක් අපි මෙතනදී තෝරමු. ඔයාට එතකොට GTX 1050 1650 කාඩ් එකක් වුණා මේකට ගහ ගන්න පුළුවන් මේ supply එකටම සාමාන්‍යයෙන් යක් හොඳ use supply එකක් මෙතනදී අපි මේක කරමු. මේ නිකන් photos විතරයි සාමාන්‍යයෙන් හොඳ branded සාමාන්‍යයෙන් ඒ කාලේ ආපු supply shop එකෙන් ගන්න පුළුවන් ඔයාලට. ඒතකොට අපි storage ගැන කතා කරොත් එහෙම මේ 500 hard එකක් සාමාන්‍යයෙන් අපි use කරමු budget එකට හදන නිසා. Western Digital 500GB මෙතන තිබුණා කනේ දැන් ස්ටොක් ඉවරද දන්නේ වේගෙන් ස්ටොක් ඉවර වෙනවා. ස්ටොක් ඉවර වෙන සැරේට ස්ටොක් එන්නේ යන්නේ ඒකයි ප්‍රශ්නේ. සාමාන්‍යයෙන් ඉස්සර 1TB yard එක ගන්න දැන් මේ බලන්නකො මේ 500GB එකක් යන්නේ. ඉතින් හිතා ගන්නකො මොකද්ද තත්ත්වය කියලා දැන් රටේ. හරි. ඉතින් මේ ඔය වගේ ප්‍රශ්න ගොඩාක් වැද්ද තමයි ඉතින් PC එකක් හදන්න වෙන්නේ. ඉතින් අපි Samsung 500GB නම් බෑ laptop part තියෙන්නේ. මෙතනදී අපි තෝරමු use Seagate 500GB එකත් laptop part තියෙන. කියන්නේ
500GB desktop තියෙන්නේ Toshiba විතරයි අපි ඒක තෝරගමු වෙන කරන්න ඔප්ෂන් එකක් නැහැ right 500GB desktop hard එකක් ඉතින් ඊට පස්සේ අපිට කේසින් එකක් තෝරගන්න වෙනවා මම කූල් එක අන්තිමට දාන්නම් කූල් එක බජට් එකත් එක බලලා අපි ටිකක් හොඳ කූල් එකක් දාගමු use කූල් එකක් කේසින්ස් වලදී golden field තමයි සාමාන්‍ය බජට් එකත් එක්ක සෙට් වෙන්නේ golden field F22 දාමු මේවා සාමාන්‍යයෙන් tension එකත් එක්කත් හදනවා use කරනවා right golden field කේසින් එක මෙතනදී අපි attach කරමු අපේ PC එකට ඊට පස්සේ අපි use cooling වලට යමු used items වලින් ගිහිල්ලා used CPU coolers වල දැන් හොඳ එකක් දාමු අර මම අර කලින් කියන්නේ copper compound එක වැඩි හොඳ coolers තියෙනවා නේ මහත මේ normal එකට වඩා copper compound එකට ටිකක් වැඩි එකක් තියෙනවා අපි ඒ cool එකක් දාමු මොකද ඒක වඩා හොඳයි සාමාන්‍ය එකකට වඩා මේ ඊට පස්සේ මේකට DVD writer එකකුත් දාමු මොකද සමහර අය තාම DVD writer පාවිච්චි කරන ෆිල්ම් එකක් හරි බලන්න හැමෝටම බැහැනේ ඉතින් ඔය ලොකු data නැහැනේ හැමෝටම packages මේ ෆිල්ම් එකක් බලන්න උනත් සාමාන්‍යයෙන් තාම writers use කරන අය ඉන්නවා අනික මේකට writer එකක් use කරන්න පුළුවන් optical drive එකක් use කරන්න පුළුවන් වෙනම මේ කේසින් එකට ඉතින් i3 4th gen processor එක ඒකට අයින් motherboard එක ඊට පස්සේ RAM එක graphic card එකට power supply එක ඊට පස්සේ storage ඊට පස්සේ අපි brand new casing එක cooler එක සහ අමතර DVD writer එකක් අපි use කරා. ඉතින් මෙතනදී මේ සාමාන්‍යයෙන් ඔයාලට i5 4th gen දක්වා මේක හදා ගන්න පුළුවන්. එහෙම අවුලක් නැහැ. දැන් i3 4th gen එක මෙතනදී අවශ්‍ය නම් අයින් කළා මේක ඕන අයින් කරලා බලමු. දැන් මේ බිල්ඩ් එකට 64 මාරයි කියන්නේ. මේක අයින් කළා තව ඔයාලට ඕන නම් use කරගන්න පුළුවන්. මෙතනදී i5 4th gen processor එකක් කිසිම අවුලක් නැතුව ඔයාලට use කරගන්න පුළුවන් මෙතනදී මේ මෙන්න මේ විදියට. එතකොට මේ price එක අපිට වෙනස් වෙනවා සාමාන්‍යයෙන් 72 මාරකට. ඉතින් graphic card එකක් change එකක් දාගන්න ඕන නම් මම මේ කියන්නේ graphic card එක brand new එකක් වුණත් ඔයාලට යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ processor එක හොඳටම ප්‍රමාණවත් මේ RAM එකත් හොඳටම ප්‍රමාණවත් මේ brand new graphic card එකක් වුණත් සල්ලි තියෙන කෙනෙක්ට ගන්න පුළුවන්. එක ඔප්ෂන් එකක් තමයි RX 550 ඔප්ෂන් එකට යන්න. මේ RX 550 දැන් ඇවිල්ලා තියෙන්නේ MSI එක. MSI එක ගාන වැඩි. ඉතින් කලින් තිබුණේ palette එකනේ. palette එක 56යි 60කට වගේ ගියේ. දැන් 80ක් තියෙනවා. මේ Radeon RX 550 එක ගාන වැඩි. MSI එක 80ක් වෙනවා. ඉතින් ඒකට වඩා හොඳයි. තව චුට්ටක් වේදන් කරලා 1050 Ti එකක් ගන්නවා නම් 1050 Ti තාම තියෙනවා Inno 3D 1050 Ti එක 85කට. ඉතින් මේ වයත් MSI පට්ට ගණන් 95ක් එකක් විතර වෙනවා. ඉතින් ඒකත් ගැලපෙනවා නැත්නම් 1650 කාඩ් දැන් නැහැ හොයාගන්න. 1650 කාඩ් එකක් වෙනකල් ඔයාලට i5 4th gen use කරොත් i5 4th gen use කරොත් මේක attach කරන්න පුළුවන්. i7 4th gen use කරනවා නම් ඔයාලට 1660ක් වුණත් මේකට attach කරගන්න පුළුවන්. නමුත් මෙන්න මේක දැක්කහම ඉතින් හැමදේම ඕනේ roll back වෙනවා. ඉතින් right ඔයාලට හොඳ අදහස් ටිකක් මම දුන්නා කියලා හිතනවා. ඉතින් ඉස්සරහට shop එකේදී PC build වලින් හමු වෙමු. යන්න හොඳ දවසක් දාගෙන දින නැකත් බලලා ඔක්කොම තියෙන්නේ shop එකට බඩු ටික ඇවිල්ලා stock full වෙන දවසක් වෙනකල් තමයි බලන් ඉන්නේ. නැත්තම් එහෙම ගිහිල්ලා තේරුමක් නැහැ. මොකද මේ මම හෙට ගියාම එන ideas වලට අනුව මට build කරන්න බඩු තියෙන්න ඕනේ. ඉතින් අර Mr. මනුකත් කියන්නේ ඒකයි අයිතිකාරය ඕල් ගන්න. ඉතින් MS එකේ අපි ඕන බොසක් අර මගෙන් අහන මොනවද මල්ලි අපි දාන්නේ මේ සතිය මේ දැන් වැඩ කාලෙකින් කරන්නේ. ඉතින් එතකොට මට තියෙන්න ඕනේ මට එන ideas වලට build හදන්න බඩු තියෙන්න ඕනේ. ඉතින් එහෙම නැති වුණාම වැඩක් නැහැ. විශේෂයෙන් use graphic cards. right? ඉතින් එහෙනම් අපි හම්බෙමු. ජය වේවා හැමෝටම. එහෙනම් සුබ පතනවා හැමෝටම පිළිමියට ඇඳුමක් ඇඳගෙන ඉන්න කාලයක් උදා වේවා කියලා. එහෙනම් ජය වේවා හැමෝටම.